ආයිබෝවන් Ape Taste YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මම ඔයාට අරන් ආවා marshmallows හදන විදිය. අපි බලමු අපට අවශ්‍ය මොනවද කියලා. සීනි ග්‍රෑම් 250ක්, corn flour 100ක් විතර, උණු වතුර මිලිලීටර් 125ක්, රතු පාට කලරින්, ජෙලටින් ග්‍රෑම් 50ක්, ලුණු බින්දකුත් ඕන. ඔයාට අවශ්‍ය නම් වැල්ල ටිකකුත් එකතු කරගන්න පුළුවන්. මම මුලින්ම උණු වතුරයකට ජෙලටින් එකතු කරගන්නවා. මේ විදිහට හොඳින් කලවම් කරගෙන දැන් පැත්තකින් තියාගමු. අපි මුලින්ම ට්‍රේ එක ලෑස්ති කරගමු. තෙල් ටිකක් මේ විදිහට ගා ගන්නවා. දැන් corn flour ටිකක් මේ විදිහට ඉහගමු. දැන් සීනි එකට වතුර දා ගන්න ඕන. සීනි එක යාන්තමට වැහෙන ප්‍රමාණයට. ලුණු බින්දකුත් දා ගන්නවා. දැන් ලිප ඔන් කරගෙන උණු කරගමු. ගින්දර වැඩි කරගන්න එපා. මේ විදිහට ලොකුවට බුබුලු දාගෙන එනකොට අපි බලමු සීනි එක පදම හරිද කියලා. මම මේ විදිහට අල්ලලා බලනවා. අතේ ඇලෙන වගේ නම් පදම හරි. දැන් ජෙලටින් ටික එකතු කරගමු. මෙන්න මේ විදිහට කැඩි කැඩි වැක්කෙනකොට තමයි පදම හරි. දැන් අපි ඉක්මනට භාජනයකට දාගමු. උණු උණුවෙන් බීට් කරගන්න ඕන. ඔයා මේක පරිස්සමට කරගන්න ඕන. ඇඟේ විසි වේවි. බීටරේ වැඩිම කරලා බීට් කරගන්නවා. මෙන්න මේ විදිහට ගන්නට සුදුවට ආවට පස්සේ මම කලරින් බින්දුවකුත් එකතු කරගන්නවා. දැන් හොඳින් බීට් කරගන්නවා. අපි දැන් ඉක්මනටම ට්‍රේ එකට දාගමු.
දැන් ෆ්‍රිජ් එකේ යට කොටසේ පැයක් විතර තියාගන්නවා. පැයක් ගියාට පස්සේ මම ෆ්‍රිජ් එකෙන් එළියට ගත්තා. දැන් මේ විදිහට මම කෝම් ෆ්ලවර් ටික හිය ගන්නවා. ලෑල්ලටත් කෝම් ෆ්ලවර් ටික හිය ගන්නවා. දැන් අපි කෑලි කපා ගමු. මම කපාගත්ත කෑලි වලත් කෝම් ෆ්ලවර් දවට ගන්නවා. මේ මං හදාගත්ත මාස්මෙලෝස් ඔයත් හදලා බලන්න, යාළුවන්ට ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹුවා ඔයාට ස්තුතියි. අපි ආයෙත් අලුත් රෙසිපි එකකින් හමු වෙමු.